ඊයේ හැන්දෑවේ ඇතිවෙලා තිබෙන හදිසි ආපදා තත්ත්වයක් අපි මේ නිරීක්ෂණය කරමින් ඉන්නේ. ඊ හවස්භාගේ දැඩි සුළං සහිත කාලගුණ තත්ත්වයක් හේතුවෙන් පාලින්ද නුවර ප්‍රාදේශීය ලේකම්බල ප්‍රදේශයේ නිවාස රසකට බරපතල මට්ටමේ හානි සිදු තිබෙනවා. බොහෝ තැන්වල සිද්ධ වෙලා තිබුණ මේ අධික සුළං තත්ත්වය හේතුවෙන් වටාපිටාවේ තිබුණු විශාල ගස් නිවෙස් මතට කඩා වැටිලා නිවාස රසකම වහල සම්පූර්ණයෙන්ම විනාශයට පත්ව තිබෙන ආකාරයක් තමයි අපිට නිරීක්ෂණය කරන්න සිද්ධ වුණේ. එක අතකින් අපිට යම් සැනසිල්ලකට තියෙන්නේ මේ තරම් බරපතල තත්ත්වයකදීත් කිසිදු පුද්ගල හානියක් ගැන අවම වශයෙන් සීරීමක්වත් වාර්තා වෙලා තිබුණේ නැහැ. සැලකිය යුතු මට්ටමින් මේ තියෙන භෞතික දේපළ හානි කීපයක් තිබෙන්නේ. අපි ඉතාම කඩිනමින් මේ සඳහා උත්තරයක් හොයමින් ඉන්නේ. සිද්ධිය සිද්ධ වෙලා පැය කිහිපයක් ඇතුළත පාලිමේන්තුවල සාධිත සභාවේ සභාපති ධම්මික රණසිංහ මැතිතුමාගේ අධීක්ෂණයෙන් ඒ අවශ්‍ය තත්ත්වයන් පහසුකම් සියල්ල සපයලා තිබුණා. කඩා වැටුණු ගස් ඉවත් කිරීම සහ මේ කැඩිලා බිඳලා තියෙන වහල යම් මට්ටමකට හෝ යථා තත්ත්වයට පත් කළා නිවැසියන්ට ආරක්ෂිතව රැඳී සිටීම සඳහා අවශ්‍ය පහසුකම් සැපෙව්වා. අද අපේ විශේෂ ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටුවක් ඇඳවා තිබෙනවා මෙහි ඉදිරි තත්ත්වයන් සාකච්ඡා කළා. ආණ්ඩුව පැත්තෙන් මේ ජනතාවට සහන සැලසීම වෙනුවෙන් ආපදා කළමනාකරණ ආයතනවල සහයෝගය ඇතිව මේ හදිසි ආපදා තත්ත්වයෙන් පීඩාවටපත් වුණු හැම දෙනෙකුටම සහනයක් වෙන්නට අපි අවශ්‍ය කටයුතු සම්පාදනය කරන්න සූදානම්. මතුමා මේ වෙනකොට වාර්තා විමර්ශනයක් කළා තියෙනවා බදුරුලිය ප්‍රදේශයේ කොට්ටාසේ ගෙවල් කී නිවාස කීයකට හානි වෙලා තියෙනවද කියන එක. ඔව්, දැනට නිවාස 20-25 අතර සංඛ්‍යාවක් කියන එක තමයි නිල නොවන ඉලක්කම මට දැනට කියන්න තියෙන්නේ. අපි ඒ පිළිබඳව විද්‍යාත්මකව දත්ත එකතු කිරීමක් සිද්ධ කරනවා. ඊට පස්සේ අපි කියන්නේ එක එක ගෙවල් වලට එක එක මට්ටමේ හානි සිදුව තිබෙන්නේ. සමහර තැන්වල වහල සම්පූර්ණයෙන් විනාශයි, සමහර තැන්වල යම් මට්ටමක සරල හානි සිද්ධ වෙලා තියෙනවා. ඒ සියල්ල පිළිබඳව තොරතුරු අධ්‍යයනයක් කරලා සියලු දෙනාට යම් සාධාරණයක් කිරීම වෙනුවෙන් අවශ්‍ය දේශපාලනික මැදිහත් වීම කරන්න අපි සූදානම්. දමිකා පීරිස් මගේ නම. වතුරාණ මැදපාර වදුරුලි ඇඩ්‍රස් එක. මේ ඊයේ මේ හවස 3:40 විතර වගේ මේ මහ වැස්ස වැටිලා මේ දිගටම පාර ගෙවල් කැඩිලා තියෙනවා. අපේ ගෙටත් ගොඩක් සාණි වෙලා තියෙනවා. මේ අපිට කරන්ට් එකක් නැහැ. ගේට් එකේ විදිහට තීඩුත් කැඩිලා ගොඩක් මහ වලා බාණි වෙලා තියෙනවා. මේ නම දිලූපා බදුරුලිය වතුරාණ මැදපාරේ. මේ ඊයේ හවස 3:30 විතර මහා මුහුලකක් ඇවිල්ලා අපේ ගෙයි වහල සේරම මේ කඩාගෙන ගියා. ඉතින් අපිට සහනයක් ලබා දෙන්න කියලා තමයි ඉල්ලන්නේ. මම අසංග, මම වතුරාණ ඉන්නේ. මේ පාට හුලඟක් ආවා. මේ ඇවිල්ලා මම මේ දරුවා විතරයි ගියා තුන හිටියේ. කරගන්න දෙයක් නැහැ. අපි එන්න එළියට බහින්නත් බෑ. එකපාර වතුරාණුත් මේ දරබඩ ගාලා හද දෙනවා. පිළිපස්සෙනුත් ඇහෙනවා. එකපාර මේ එනකොට එකපාරටම කඩාගෙන ගස් ටිකක් ගස් කීයද කියලා දන්නේ. කඩාවැල්ල වරේලා මේ සීට් ටිකක් ඇල්ලලා සීට් දෙක තුනක් බිඳල වෙල්ල කොහමරි කැලිත් පැන්න කැලිත් ඇල්ල දරුවගේ පොඩ්ඩක් අල්ලතු ගන්න අපිට කරගන්න දෙන්නද එළියට පැන්න එක පාට ඇල්ල අල්ලපු ගෙදෙට්ටි කියලා පිටිපස්සෙන් නම් බලන් හිටියේ බලාගෙන ඉන්නකොට කොම ගස් ටික ඇවිල්ලා ගිය ඇතුළට වැරිකුණා.